මං කියනවා රාජාලියෙක් වෙන්න හැමදාම තනියෙන් අහසේ පියාඹන්න. වාසනාව කියන දේ මගේ ජීවිතේ මං විශ්වාස කරන්නේ නැහැ. උත්සාහය, කැපවීම, මහන්සිය තමයි අපි ඉස්සරහට අරගෙන යන්නේ. මං කියනවා රාජාලියෙක් වෙන්න හැමදාම තනියෙන් අහසේ පියාඹන්න. වාසනාව කියන දේ මගේ ජීවිතේ මං විශ්වාස කරන්නේ නැහැ. උත්සාහය, කැපවීම, මහන්සිය තමයි අපි ඉස්සරහට අරගෙන යන්නේ. මං කියනවා රාජාලියෙක් වෙන්න හැමදාම තනියෙන් අහසේ පියාඹන්න. වාසනාව කියන දේ මගේ ජීවිතේ මං විශ්වාස කරන්නේ නැහැ. උත්සාහය, කැපවීම, මහන්සිය තමයි අපි ඉස්සරහට අරගෙන යන්නේ. මං කියනවා රාජාලියෙක් වෙන්න හැමදාම තනියෙන් අහසේ පියාඹන්න. වාසනාව කියන දේ මගේ ජීවිතේ මං විශ්වාස කරන්නේ නැහැ. උත්සාහය, කැපවීම, මහන්සිය තමයි අපි ඉස්සරහට අරගෙන යන්නේ.